ඔයාලට අද මම හිතුවා ඔයගොල්ලන්ට තව travel vlog එකක් අරන් එනවා කියලා. ඉතින් අපි ඕස්ට්‍රේලියාව වලට යනවා. මෙල්බන් වලට තමයි මුලින්ම fly කරන්නේ. ඉතින් ඒ හින්දා ඔයගොල්ලොත් එකේ experience එකක් share කරගන්න ඕනේ කියලා හිතුවා. එකතු වෙලා ඉන්න කොහොමද අපේ මේ journey එක සිද්ධ වෙන්නේ මොනවද අපි බලන්න යන්නේ අපි ඉතින් ලොකුවට duty free shopping නම් කරේ නැහැ. ඕක්ලන්ඩ් වලදී හේතුව තමයි ඉතින් අපි ඕස්ට්‍රේලියා ගිහිල්ලා ආපහු ඕක අරගෙන එනවට වඩා ඉතින් අපි එහෙ ඉන්න කට්ටියට ගත්තේ ඕස්ට්‍රේලියා duty free වලින්. ඉතින් ලාභෙට තිබ්බ ඇතර chocolates එහෙම. දැන් අපි ready වෙන්නේ flight එකට board වෙන්න. ඉතින් යනකොට පැය 4යි විනාඩි 20ක් වගේ තිබ්බ. නමුත් flight එක early land කරා. ඉතින් දැන් ඕගොල්ලන්ට පේන යා නිව්සීලන්ත flight එකේ තමයි අපි යන්න හදන්නේ. ඉතින් බබාලට මම මේ වගේ පොඩි ඇක්ටිවිටීස් බුක්ස් ටිකක් ගත්තා. මොකද පැය 3-4ක් වුණත් ඒගොල්ලොන්ව සෙටල් කරගෙන තියාගන්න බෑ. අපි දැන් ෆ්ලයිට් එකට බෝඩ් වෙන්න යන්නේ. හරියට on time අග තියෙන ෆ්ලයිට් එක. අපි ගොඩක් වෙලාවට යා නිව්සීලන්ත තමයි ෆ්ලයි කරන්නේ නැෂනල් එයාලයින් එක මෙහි. ඉතින් එයා පොයින්ට්ස් ඇඩ් කරාම ඔය වගේ නම ස්ක්‍රීන් එකේ එනකොට ඒගොල්ලෝ වෙල්කම් කරලා තියෙනවා. ඉතින් ෆ්ලයිට් එක ටේක් ඔෆ් කළා විනාඩි 10-15ක් විතර යද්දි වෙල්කම් ඩ්‍රින්ක් එකක් දුන්නා. මොකද මේක ලොකු ෆ්ලයිට් එකක් ලොන්ග් ජර්නි එකක් නෙවෙයි. ඒ හින්දා අපිට කෑම බීම කැමති නම් ගන්න පුළුවන්. එතකොට ඒ අනුව තමයි අපිට 7 kg luggage එකක්ද 23 kgද ඕක වෙනස් වෙනවා. ඉතින් අපි කට්ටියත් එක්ක මේ විදිහට තමයි ෆ්ලයිට් එකේ බබාලට ඒගොල්ලෝ කැමති කාටූන්ස් සෝංග්ස් ෆිල්ම්ස් හැමදේම ඉතින් හරි ලේසි වුණා. මොකද එතකොට ඒ දෙන්නව අපිට වෙනම එන්ටර්ටේන් කරන්න අමාරු වුණේ නැහැ. ඉතින් මම ඔයගොල්ලන්ට කියවනේ මේක පැය 3-4ක පොඩි ෆ්ලයිට් එකක් කියලා. ඒ හින්දා ලොකුවට මීල්ස් හම්බෙන්නේ නැහැ. ඉතින් බබාලාට වෙනම කිඩ්ස් මීල්ස් හම්බුණා. ඒගොල්ලන්ට ජූස් එකක්, ඩෙසර්ට් එකක්, ක්‍රැකර්ස්, චීස්, එතකොට පාස්ටා ඔය වගේ දේවල් තමයි. ඉතින් අපිට මේ වගේ බීෆ් ස්ටූ එකක් එක වෙජිටබල්ස් බන් එකක්, බටර්, එතකොට පොඩි සැලඩ් එකක් ඔය වගේ දේවල් තමයි ඉන්ක්ලූඩ් කරලා තිබ්බේ. අපි දැන් මෙල්බන් වලට ආවා. ඉතින් අපි මෙල්බන් වලට එද්දී රෑ 9 විතර වුණා. අපි මොකද හවස ෆ්ලයිට් එකක් නේ ගත්තේ. ඊට පස්සේ අපි මම booking.com එකකින් තමයි ලොකු වාහනයක් රෙඩි කරලාම තිබ්බා. එතකොට අපි එනකොටම එයා පික් කරන්න ඇවිල්ලා තිබ්බා. ඊට පස්සේ අපි ඉන්න අපාර්ට්මන්ට් එකට ගියා. ගිහිල්ලා ඉවර වෙලා අපි ගියපු ගමන්ම දන්නේ නැහැනේ වතුර බොන්න පුළුවන්ද මොනවද ඒවා හින්දා මායි හස්බන්ඩ්ට අග්ගාලා අපි දැක්ක එනකොට walking distance වල පොඩි කඩ තියෙනවා. ඉතින් ඒ හින්දා අපි දෙන්න ගිහිල්ලා වතුර කිරි ඔය වගේ දේවල් ටිකක් අරගෙන ආව රෑම. ඉතින් අපේ නංගිලා හදිසියෙම ට්‍රිප් එකට එකතු වුණා. ඒගොල්ලෝ සිකුරාදා ෆ්ලයිට්ස් දාලා අපිට සෙනසුරාදා ගමනට එකතු වුණා. ඉතින් ඒ දෙන්නා ලංකාවේ කඩේකින් අපිට රෝල්ස් එතකොට කොත්තු ඔය වගේ දේවල් අරගෙන ඇවිල්ලා තිබුණා. ඊට පස්සේ අපි මේ ඩිස්කස් කරන්නේ හෙට මොකද වෙන්නේ කියලා. ඉතින් good morning හැමෝටම. අපි දැන් ඇවිල්ලා ඉන්නේ අපේ අපාර්ට්මන්ට් එකට. අපි මෙල්බන් වල අපාර්ට්මන්ට් එකක් ගත්තා. මොකද මේ ලේසි අපිට සිටි එකේ තමයි ඉන්න ඕනේ. මොකද අපි කලින් ඇවිල්ලා ඔය අනිත් පැතිවල ගොඩාක් දේවල් බලලා තියෙනවා. ග්‍රේට් ඕෂන් රෝඩ්, එතකොට ඩැන්ඩිනෝන් වල මාකට්ස් ආරා මේවා ගොඩාක් දේවල් එක්ස්ප්ලෝර් කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා අනිත් එක බබාලත් එක ටිකක් ලොකු දුරකට යන්න කල්පනාවක් නැහැ මෙල්බන් වල. අපි ඒ හින්දා සිටි එකේ තමයි මේ පාර එක්ස්ප්ලෝර් කරනවා කියලා හිතුවේ. ඉතින් දැන් අපාර්ට්මන්ට් එකට ඇවිල්ලා තිනවා. ඔයගොල්ලෝ පේන ඇති ෆ්‍රිජ් එක, එතකොට මෙතන ස්ටෝව් එක ඔක්කොම තියෙනවා. වගේම පිඟාන් කෝප් හැමදේම තියෙනවා. මයික්‍රෝවේව් එකක් තියෙනවා. යා leave it there. එතකොට ඩිෂ් වොෂර් තියෙනවා. කෙටල් එකක් අපිට ඒකක් හදාගත්තා. ඉතින් මේක 2 bedroom apartment එකක්. මේක එක room එකක් තියෙනවා. මේ අපි apartments එකක් ගත්ත. එකක පුංචි අම්මා ඉන්නවා, අනිත් එකේ අපි ඉන්නේ. මෙතන dining table එකක් තියෙන. පොඩ්ඩක් වැඩි වෙලා මොකද ඊයේ රෑ ආපු ගමන්ම ටක් ගාලා බඩු ටික දාලා අපි නිදාගත්තා. මෙතන සෝෆා එක තියෙනවා. දෙසත් වල අක්කි. යා. ටීවී එකක් තියෙනවා. ඒ වගේම මෙතන ලස්සන view එකක් තියෙනවා. අපි ඉන්නේ 35th floor එකේ. හරි ලොකුයි. ඒක ලොකුයි කියන්නේ උසයි. මෙතන ඉඳලා එළියට අපි මං රෑ නම් ගියා. දැන් නම් යන්නේ නැහැ. මේ පොඩි දෙන්න ඉන්න හින්දා. මොකද හරි ඩේන්ජරස් වගේ කියලා මට හිතුණා. ඒ වගේම මේක තමයි අපි හිටියේ බෙඩ්රූම් එකේ ගිය රෑ. ටීවී එකක් තියෙනවා රූම් එකටම. මේ විදිය ලස්සන view එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැති පල්ලෙහා.
ඔය විදිහ තමයි apartment එක bathroom එක තව bathroom එකක් තියෙන bathroom එක shared husband bathroom එකේ ඉන්න bathroom එක පස්සේ පෙන්නන්නම් ඉතින් කට්ටියත් එක දැන් ලෑස්ති වෙනවා අපි දැන් ඔයගොල්ලෝ දන්නවා අපි මගේ channel එක බලන කෙනෙක් නේ අපි ඩුබායි වෙලත් ගියා හරියටම සෙප්තැම්බර් මේ කාලේ ඉතින් දැන් අපි ලෑස්ති වෙනවා එළියට යන්න මේක පුරවමු ඉතින් අපි දැන් එළියට යන ලෑස්ති වෙනවා. ඉතින් එකතු වෙලා ඉන්න දිගටම මෙල්බන් වල එතකොට සිඩ්නි අපි ඔය කීප තැනක යන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඕගොල්ලොත් එක්ක එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගන්නවා. ඉතින් මේ වීඩියෝ එක මම මෙතනින් නවත්තන මොකද මේකේ මං හිතුවේ අපි කොහොමද මෙල්බන් ආවේ ඔය විස්තර ටික එකතු කරනවා කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.